මැඩම් අපි ඔයාව ආරක්ෂා කරනවා මැඩම්. හරි ලස්සනයි. Very good. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න දැන් මම. කවුරුත් ටෝක් කරන්නේ මොකුත් නෑනේ. පරිස්සමෙන් යන්න. අයියේ. මට පේනවා ඔයා ලොකු ප්‍රශ්නයක ඉන්නේ කියලා. බය වෙන්න එපා, අපි ඉන්නවා ඔයාව බේරගන්න. අපි ඔයාව ආරක්ෂා කරනවා. අපි ඔයාලගේ ප්‍රශ්නෙන් අපි බේර ගන්නවා ඔයාලව. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කියන්න මිස්. අපි ඔයාලව බේර ගන්නවා. ඕකේ බොස්, අපි ආවා. අපිට අපේ next මිස්ව target එක හම්බුණා ළඟට බොස්. ආවා. මැඩම්. ඔව්. හෙලෝ. මැඩම් අපි ඔයාලව ආරක්ෂා කරනවා මැඩම්. හරි ලස්සනයි. Very good. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න දැන් මම. කවුරුත් ටෝක් කරන්නේ මොකුත් නෑනේ. හරි, අපි ඉන්නවා, අපි ඉන්නවා. වම දකුණ, වම දකුණ. අයියේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට කියන්න, අපි ඉන්නවා. හරිනේ? බය වෙන්න දෙයක් නෑ. ඕගොල්ලන්ව ආරක්ෂා කරන්න තමයි අපි ඉන්නේ. ආයිබෝන්. අපි ඔයාව ආරක්ෂා කරන්න ආවේ. ඇමරිකාවේ නාසයෙන් අපිට කියලා තියෙනවා මෙහි පිටසක්වළ ජීවි ඉන්නවා කියලා. අපි ඒ නිසා මේ ලංකාවේ පුරවැසියන්ව ආරක්ෂා කරනවා. මේ බස් එකේ දැන්නවා. අයියා ඉස්සරහට ගන්න, ඉස්සරහට ගන්න. ඉස්සරහට ගන්න, ඉස්සරහට ගන්න. මේක දැන්නේ. මට බෑ, මට බෑ ඩැඩි. අයියා ඉන්නේ ඩේන්ජර් සෝන් එකේ. අපි අයියාව බස් එකට දාලා සේෆ් සෝන් එක වෙනකන් අපි අයියාත් එක්ක ඉන්නවා. අයියා කිසි දෙයකට බය වෙන්න එපා. හරිද? මිස්, මිස් ඔයාලා කොහටද යන්න ඉන්නේ? කියන්නේ මිස්. අපි ඔයාලා පරිස්සමෙන් ඇරලවන්න පුළුවන් අපිට. මිස් ඔයා කිසි දෙයකට බය වෙන්න එපා, අපි ඉන්නවා. අපි ඔයාලව ආරක්ෂා කරනවා. සර් යන්න, සර් යන්න ඉස්සරහට පොඩ්ඩක්. ඉස්සරහට බය වෙන්න එපා, බය වෙන්න එපා. අපි දෙන්නම ආරක්ෂා කරන්න. අවුලක් නැද්ද? මිස් අඳුරනවද මේ සර්ව? නෑ. සර් අඳුරනවද? හරි. බය වෙන්න එපා, අපි දෙන්නම ආරක්ෂා කරනවා. හරිද? මෙයා අපි නැති වුණු කුමාරිකාව. අපි මෙයාව ආරක්ෂා කරන්න ඕනේ. බං රන් බං පොඩි දුවක් වගේ නංගි. FBI ඇමරිකාවෙන් ආවේ. අද උදේ බැස්සේ. නම් මේ බයිලා ගහන්න එන්න එපා. හරි ඊළඟ බස් එක. ඔයගොල්ලෝ යන්න ඉස්සරහට. අවුලක් නෑ. පරිස්සමෙන් යන්න. අපි ගියා. රයිට් බොස්. සර්ගේ වාහනේ ආවා. මෙයා බලා ගන්න හරිද? මේ මේ අපේ සර් බලා ගන්න ඕනේ. හරිද? මිස් ආරක්ෂිත අපි ගියා. මිස් ආරක්ෂිතයි. Right okay.